බොදොස් කියා මාගේ බොදොස් කියා, බොදොස් කියා මාගේ බොදොස් කියා, සිවිදේසේ වැසියෝ කිපි, සිවිදේසේ වැසියෝ කිපි, පන්නාවලුව මෙවර, පන්නාවලුව මෙවර, පන්නාවලුව මෙවර, පන්නාවලුව මෙවර, පන්නාවලුව මෙවර. බේරගලියා, බේරගලියා, මගේ පස්සේ සිංහයෙක් පන්නනවා, බේරගලියා. ඔයාලා දන්නවද? ඊයේ සියාතු මාමව කන්න සිංහයෙක් පස්සෙන් එළවන් ඇවිල්ලා. ඔව්, එයා 99 සිංහයාගෙන් බේරිලා තියෙන්නේ. පරණ පිනක් තිබිලාද කොහෙද? මං දන්නවා කැලෑවේ ඉන්න සිංහයෝ හරිම භයානකයි. අල්ලපු ගමට කැලෑවේ ඉන්න සිංහයෙක් පැනලා ඒ ගමේ මිනිස්සු 4 දෙනෙක්ම කාලා. ඔව්, මමත් ඒක අහලා තියෙනවා. එයාව මෙල්ල කරගන්න එක නම් ඒ තරම් ලේසි වැඩක් නෙමෙයි. චණ්ඩි, මට නම් ගොඩක් බය හිතෙනවා. ඒ සිංහයා ඔයාගේ ඉස්සරහට ආවොත් එහෙම ඔයා මොකද කරන්නේ? අයියෝ චුට්ටි, ඔයා මොකටද බය වෙන්නේ? ඕන දෙයකට මම ඉන්නවනේ. හා හා හා, මම ඉන්නවනේ, මම ඉන්නවනේ. ඇයි මොකද චකුම් බුකුම්? මං කිව්වේ ඔයාට නෙමෙයිනේ. පුංචෝ,